හෙලෝ ෆ්‍රෙන්ඩ්ස්, ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා travel Jeenu අපේ YouTube channel එකට. ඉතින් හැමෝටම ආයුෂ බොහෝ වේවා. මහියංගන චෛත්‍ය රාජානන් වහන්සේගෙන් මුල්ම ආශිර්වාදය ලබාගෙන අපි මේ සූදානම දින තුනේ යාපනයේ සංචාරය ආරම්භ කරන්නයි. දැන් නම් බඩගිනිත් එක්ක මොකද අපි ගමන්ට උදේ පාන්දරමනේ පිටත් උනේ. ඉතින් ගෙදරින් ගෙනපු කෑම එකත් මහියංගනේ ඉඳලම කාලා තුනුරුවනේ ආශිර්වාදයත් එක්ක යාපනය බලා ගමන ආරම්භ කරමු. යාපනයේ ගමන ඊළඟ නැවතුම රංගිටි දඹුලු විහාරය. travel Jeenu අපේ YouTube channel මුල්ම රූපගත පෙළහර තමයි මේ. ඉතින් අපි subscribe කරලා notification bell icon එකත් click කරලා ඔයාලත් අපිත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඔන්න අපි ආව රංගිටි දඹුලු විහාරය වඳින්න. නිර්මාණ පොකුරුකුත් අරගෙන පරිස්සමට පාර මාරු වෙලා විහාරය වඳින්න තමයි මේ යන්නේ. ඔන්න ඉතින් චූටි පැංචු ටිකුත් එක්ක රංගිටි දඹුලු විහාරය වඳින්න. අපි දැන් උඩ විහාරයට යන ගමන් තමයි ඉන්නේ මේ. හොඳටම ඉරත් මුදුන් වෙලා දවල් 12:20 වෙලාව. ගල්තලාවත් රත් වෙලා, පඩි පෙළත් රත් වෙලා, කකුල් හොඳටම පිච්චෙනවා. ඉතින් මම මෙන්න මෙතන පොඩ්ඩක් වාඩි වුණා.
දඹුල්ලෙන් පිටත් වෙලා පොඩි දුරක් එනකොට අපිට හම්බුණා ලස්සන කුඹුක්ක සෙවණක්. ඉතින් එතන ඉඳලා තමයි අපි අපේ දවල් කෑම එකත් කෑවේ. දැන් ඉතින් නැවතත් අපේ සංචාරය යාපනය බලා. ඔයාලට මතක් කරන travel Jeenu අපේ YouTube channel subscribe කරලා notification bell icon එකත් click කරලා දිගටම අපිත් එක්ක එකතු වෙන්න කියලා. ඉතින් ආයෙත් අපි හම්බ වෙමු අලිමංකඩදී. ඔන්න ඉතින් අපි ඊට බැහැගෙන යන වෙලාවේ තමයි දැන් මේ අලිමංකඩට ආවේ. හරිම ලස්සනයි. අපි ආව වෙලාවත් එක්ක මාරම ලස්සනක් තියෙන්නේ. ඉතින් දැන් මේ අපි යන්නේ හසලක ගාමිණී රණවිරු ස්මාරකය බලන්න. ජූලි 14 අලිමංකඩදී මේ ඔයගොල්ලන්ට පේන කොටි බුල්ඩෝසරයට පැනලා තමාගේ ජීවිතය ගැනවත් නොහිතා තමාගේ ජීවිතය කැප කරලා කඳවුරේ සිටි 600කට අධික සෙබළු ප්‍රමාණයකගේ ජීවිත බේරගෙන ලොව ප්‍රථම වතාවට පරම වීර විභූෂණ සම්මානයෙන් පිදුම් ලැබූ ඒ කෝප්‍රර් ගාමිණී කුලරත්න රණවිරු ස්මාරකය ළඟ තමයි අපි දැන් ඉන්නේ. ඇත්තටම හිතට ලොකු ගෞරවයක්, අභිමානයක්, ප්‍රෞಢත්වයක් අපට ඇති වෙනවා මෙතනට ආවහම. සාදරයෙන් පිළිගන්නවා යාපනයට. මොකද දැන් තමයි අපි යාපනයට ආවේ. ඉතින් උදේම ගමන ආරම්භ කරපු නිසා අපි හැමෝටම දැන් මහන්සි, වෙහෙසයි, බඩගිනි. ඉතින් ඒ නිසා අපි දැන් අපේ නවාතැන් වලට යන ගමන් තමයි මේ ඉන්නේ. අපි ආයෙත් හම්බ වෙමු හෙට උදේ නාගදීප විහාරයේදී. හැමෝටම සුබ රාත්‍රියක්.